හයි. ඔන්න ඉතින් අද ඔයාලට අරගෙන ආවේ අපේ සේල් අයිටම් එක වල පාර්ට් 2 වීඩියෝ එක තමයි අද අරගෙන ආවේ. අද මම ඔයාලට අරගෙන ආවේ අපේ ස්කර්ට් කලෙක්ෂන් එක. ස්කර්ට් කලෙක්ෂන් එකේ ඕනම අයිටම් එකක් වෙන්නේ රුපියල් 800යි. ඉතින් මම ඔයාලට අපිට තියෙන ඩිසයින්ස් ටික පෙන්නන්නම්. මේවා සයිසස් ගන්න තියෙනවා. ඉතින් ඔයාලට මේ මම පෙන්නන අයිටම්ස් වල ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන අපිට එවන්න. එතකොට ඔයාලගේ ඕඩර් එක ඉක්මනටම කන්ෆර්ම් කරගන්න පුළුවන්. අපි බලමු ස්කර්ට් කලෙක්ෂන් එකේ තියෙන අයිටම්ස් මොනවාද කියලා. මුලින්ම තියෙනවා මෙන්න මේ වගේ ටයිට් ස්කර්ට් එක. මේකේ ක්‍රිටෝන් එක හරිම ලස්සනයි. ඉතින් මේක ඔයාලට සයිස් 28 ඉඳන් සයිස් 34 වෙනකල් සයිස් වලින් ගන්න පුළුවන්. මේ වගේ සයිස් චාට් මම ඔයාලට මේ ස්ක්‍රීන්ෂොට් අරන් එවන්න. එතකොට ඔයාලට එවන්නම්. මෙන්න මේ වගේ. ඉතින් මම මේ වීඩියෝ එකේ ඉඳන් පෙන්වන අයිටම්ස් වල මම ඔයාලට ෆොටෝස් එවනවා. ඒකට සයිස් චාට් වලට අමතරව වෙන සයිසස් නැහැ. මේ පෙන්වන කලර්ස් වලින් විතරයි ඔයාලට මේ ස්කර්ට්ස් ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ මැසේජස් වලට අපි රිප්ලයි දානවා. රිප්ලයි මැසේජස් ගොඩාක් එනවා. ඉතින් ඒ හැම එකටම රිප්ලයි දාලා තියෙන්නේ මේ වෙනකොට. මෙන්න මේක. මෙන්න මේ වගේ දෙපැත්තෙන් දිග විදිහට එන ස්කර්ට් එකක්. මේ වගේ සයිසස් තියෙනවා. මේ ඕන එකක් වෙන්නේ රුපියල් 800යි. මෙන්න මේ වගේ ටයි ඩයි ටයිට් ස්කර්ට් එකක් මේක. මේ රෙඩ් සයිසස් තියෙනවා. මේකේ කලර්ස් දෙකකින් යනවා. එන්නේ ඒ කලර් එකෙනුයි මෙන්න මේ පින්ක් කලර් එකෙනුයි ගන්න පුළුවන්. මේ වගේ සයිසස් තියෙනවා. ඔයාලා අපිට WhatsApp message එකක් දාන්න. එතකොට මම මේ සයිස් චාට් ඔයාලට එවන්නම්. ඒ වගේම තමයි මෙන්න මේක ලොං ස්කර්ට් එකක්. සයිස් එක ඉන් XL size එකේ ඉන්න 34 35 36 වගේ වෙනකල් කෙනෙක්ට අඳින්න පුළුවන්. මේ වගේ ලොං ස්කර්ට් එකක් මේකේ තියෙනවා. ඒ වගේම මෙන්න මේ ඩිසයින් එකේ ස්කර්ට් එක මෙන්න මේක නම් ඉන 30 මේ වගේ සයිසස් තියෙනවා. ඔයාලා අපිට WhatsApp message එකක් දාන්න. එතකොට මම ඔයාලට දැනට තියෙන මේ සයිස් එක ඔයාලට මේකේ තියෙන හය සයිස් එකක්. මේකත් හරිම ලස්සන ස්කර්ට් එකක්. මේකේ උඩට එන්නේ මෙන්න මේ වගේ නට් එකක්. මෙන්න මෙහෙම නට් එක විදිහට තමයි බෝ එකක් විදිහට උඩට ඇවිල්ලා එන. මෙන්න මේ වගේ ඉස්සරහෙන් ඕපන් එකක් තියෙන ස්කර්ට් එකක්. ඉතින් ඒ වගේ සයිසස් තියෙනවා. ඉන 28 ඉඳන් ඉන 36 වෙනකල් වගේ තියෙනවා. මේකත් එක ස්කර්ට් එකක්. මේකෙත් සයිසස් තියෙනවා ඉන 28 ඉඳන් ඒ කියන්නේ සයිඩ් එකට මෙන්න මේ වගේ එන හරිම ලස්සන ස්කර්ට් එකක්. මෙන්න මේකත් ඉන 36 එන ස්කර්ට් එකක්. සමහර අයිටම්ස් වල ස්ටොක් තියෙනවා. සමහර මේ ස්කර්ට් වල හැම අයිටම් එකකින්ම වගේ හැම අයිටම් එකකින්ම වගේ ස්ටොක් එක තියෙනවා. මේක දෙපැත්තෙන් පොකට්ස් දෙකක් තියෙන ලස්සන ස්කර්ට් එකක්. ඉතින් මෙන්න මේ කොටන් ස්කර්ට් එක මෙන්න මේකත් තියෙනවා. මේක ෆුල් කොටන් ස්කර්ට් එකක්, පෑඩ් එකක් තියෙන ෆුල් කොටන් ස්කර්ට් එකක්. ඒකෙනුත් තියෙනවා. ඒ වගේම මෙන්න මේක කලින් පෙන්නුවේ ස්කර්ට් එක. ඒකෙනුත් තියෙනවා. මේකත් ටිකක් වෙනස් ස්කර්ට් එකක්. මේක එන්නේ මෙන්න මේ වගේ ඉස්සරහට රැප් රවුන්ඩ් එකක් විදිහට එන මෙන්න මේ වගේ රැප් රවුන්ඩ් එක විදිහට එන ස්කර්ට් එකක්. ක්‍රිටෝන් එක හරිම ලස්සනයි. රැප් රවුන්ඩ් විදිහට එන ස්කර්ට් එකක්. ඒකත් තියෙනවා. මේකත් මෙන්න මේ වගේ සයිඩ් එකට මෙන්න මෙහෙම ඩිසයින් එක එන ස්කර්ට් එකක්. ඉතින් මේ හැම ඩිසයින් එකක්ම ඔයාලට අපෙන් ගන්න පුළුවන්. මේ ස්කර්ට් එකේ ඉන 28 විතරයි තියෙන්නේ. මේ ස්කර්ට් එකේ ඉන 28න් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම මම කලින් පෙන්නපු ස්කර්ට් එකේ බ්ලැක් එක මේ රැප් රවුන්ඩ් ටයිප් එකට එන ස්කර්ට් එකේ බ්ලැක් ඩිසයින් එක තමයි මේක. ඒ වගේම මේකත් ඒ වගේ රැප් රවුන්ඩ් විදිහට එන ස්කර්ට් එකක්. මෙන්න මේ විදිහට තියෙන්නේ. ඒකත් හරිම ලස්සන ස්කර්ට් එකක්, ටයිට් ස්කර්ට් එකක්. ඉතින් මම කලින් පෙන්නපු නොට් එක දාන්න තියෙන ස්කර්ට් එකේ ඩාර්ක් බ්ලූ කලර් එක තමයි මේක. මේ කලර් එකෙනුත් ඔයාලට ගන්න පුළුවන් බ්ලැක් එක වගේම ඩාර්ක් බ්ලූ කලර් එකේ. ඉතින්. මේකත් ඉනර් 36 සයිස් ස්කර්ට් එකක්. මැදින් මෙන්න මෙහෙම ඕපන් එකක් තියෙන ස්කර්ට් එකක්. මේකත් ගන්න පුළුවන්. මෙන්න මේක ඉනර් 28 ස්කර්ට් එකක්. මේ ස්කර්ට් එකත් ඔයාලට ගන්න පුළුවන් ටයිට් ස්කර්ට් එකක්. මේවා සයිස් චාට් ඔයාලා මට ෆොටෝ එකක් අරන් එවන්න. එතකොට මම ඔයාලට සයිස් චාට් එක එවන්නම්. මේකත් මිනි ස්කර්ට් එකක්. මේකත් හරිම ලස්සන ස්කර්ට් එකක්. මේ ස්කර්ට් එකේ සයිසස් ඔයාලට සයිස් චාට් එක මං එවන්නම්. මේ ඕනම එකක් රුපියල් 800කට ඔයාලට ගන්න පුළුවන්. මේ වගේ ස්කර්ට්ස්. ඉතින් අර කලින් පෙන්නපු නොට් එක දාන්න තියෙන ස්කර්ට් එකේම තව කලර් එකක් තමයි මේක. මේ හැම කලර් එකකින්ම ඔයාලට මේ ස්කර්ට්ස් ගන්න පුළුවන්. ඉතින් මේකත් ෆ්ලෙයාර් ස්කර්ට් එකක් මේ විදිහට එන ඒකත් ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මේ ස්කර්ට්ස් දෙකම කොටන් හරිම ලස්සන ස්කර්ට් දෙකක්. දෙපැත්තේ පොකට්ස් තියෙන, ඉස්සරහට බටන්ස් තියෙන, මෙන්න මේ වගේ ටයි එකක් ගැට ගහන්න පුළුවන් ලස්සන ස්කර්ට් එකක්. ඒකේ වයිට් එකෙනුයි යෙලෝ එකෙනුයි ඔයාලට ගන්න පුළුවන්. ස්ටොක් එක තියෙනවා. සයිසස් මට ෆොටෝ එකක් දාන්න. එතකොට මම මේ වගේ සයිසස් එවන්නම්. ඒ වගේම මෙන්න මේ කලර් එකෙනුයි මේ ස්කර්ට් එක ඔයාලට ගන්න පුළුවන්. ඒකත් හරිම ලස්සන ටයිට් ස්කර්ට් එකක්. මේ තියෙන අර කලින් පෙන්නපු නොට් එක තියෙන ස්කර්ට් එක තමයි මේ. මේකත් මං කලින් පෙන්නපු ස්කර්ට් එකේම තවත් කලර් එකක්. ඒ කලර් එකෙනුත් ඔයාලට ගන්න පුළුවන්. ඒ ස්කර්ට් එක. මෙන්න මේ බ්‍රවුන් කලර් එකකින් ගන්න පුළුවන්. මේක මැරුන් වගේම බ්‍රවුන් කලර් එකෙන් ඔයාලට ගන්න පුළුවන් මේ ස්කර්ට් එක. මේ නොට් එක තියෙන ස්කර්ට් එක. ඒ වගේම මෙන්න මේ ස්කර්ට් එක තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ ස්කර්ට් එක. මේකත් ඉස්සරහින් එහෙම ඕපන් එකක් තියෙන ස්කර්ට් එකක්. ඒකත් හරිම ලස්සනයි. මේ විදිහට තමයි එන්නේ. ඒ ස්කර්ට් එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ ස්කර්ට් එක මේකත් හරිම ලස්සනයි. ඉනර් 28 තමයි දැනට ස්ටොක් එකේ ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ස්කර්ට් එක තියෙනවා. මේකත් හරිම ලස්සනයි. මම කලින්ම පෙන්නපු ස්කර්ට් එකේ යෙලෝ කලර් එකෙන් ගන්න පුළුවන්. ඒකත් ඔයාලට මේ සයිසස් තියෙනවා ගන්න පුළුවන්. ඉතින් මේ අයිටම්ස් ටික තමයි අද වීඩියෝ එකේ මම ඔයාලට අරගෙන ආවේ. ඉතින් හෙට හෝ අනිද්දා මං ආයෙ වීඩියෝ එකක් අරන් එනවා අපේ පෑන්ට් කලෙක්ෂන් එකේ. එතකොට ඔයාලට ඒ අයිටම්ස් බලලා ගන්න පුළුවන්. ඔයාලට ෂූස් උත් ගන්න පුළුවන්. ඒ ඔක්කොම අයිටම්ස් ඔයාලට සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. වෝටර් බොටල්ස් ගන්නවා නම්, වෝටර් බොටල් ෂූස් ගන්නවා නම් අපේ ඩෙලිවරි චාර්ජ් එකට අමතරව එක්ස්ට්‍රා රුපියල් 100ක් ඇඩ් වෙනවා. මොකද ඔයාලට ඒවා පැකින් කරලා එවද්දි සේෆ්ටි විදිහට එවන්න ඕන නිසා රුපියල් 100ක් ඇඩ් වෙනවා. ඉතින් ඒ අයිටම්ස් උත් ඔයාලට ගන්න පුළුවන්. මම මේ විදිහට දවසක් ඇර දවසක් විදිහට ඔයාලට වීඩියෝස් අරන් එන්නම්. ඔයාලට බලලා මේ අයිටම් සිලෙක්ට් කරලා ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් හෙට හෝ අනිද්දා මම ආයෙ ඔයාලට පෑන්ට්ස් වීඩියෝ එක අරගෙන එනවා. ඒ වගේම ඔයාලට අයිටම්ස් බලලා සිලෙක්ට් කරගන්න පුළුවන්. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි..